ඉවරද දන්නේ නෑනේ. කෑම මේසේ අපි කවද්ද දෙනවා කිව්වේ? හත් වෙනිදා නේ දෙනවා කිව්වේ. හත කියන්නේ අද හත, අද. අද හත. ඔව්. මගේ මතකේ නම් නෑ. නෑ හත දෙනවා කිව්වනේ මට මතකයි. හත දෙනවා කිව්වා. පොත බලමු. හත දෙනවා මට මතකයි. ලයනල් මෙන්ඩිස්. හරිනේ. හත නෙමෙයි රත්තරන් මහත්තයෝ දෙනවා කියලා තියෙන්නේ මේ 17 මේ. ඈ? 17 මේ. වෙන්න බෑනේ. හතනේ දෙනවා කිව්වේ. මේ ඉස්සරහින් අත්සන් කරලා තියෙන්නේ මහත්තයා නෙමෙයි. ඈ? මේ? හරි. කමක් නෑ මං 17 එන්නම්. හැබැයි මුදලාලි වැඩේ කරලා තියන්න ඕන හරි? අනිවාර්යෙන්. 14 කලින් දෙන්නෙත් නෑ 14 පස්සේ දෙන්නෙත් නෑ. අදාළ දිනේට දෙනවා. හරි. දැක්කත් මොකද සිද්ධ වුණේ කියලා. ඇත්තටම මේකේ තිබි හත. මං දැම්මා හතර ඉස්සරහින් එක. එතකොට 17. කොහොමද තැනට සුදුසු නුවණ? උඹත් මන් නැති වෙලාවෙ කවුරු හරි ආවොත් එහෙම මොලේ කල්පනා කරලා වැඩ කරන්න මතක තියාගන්න. දැන් පලයන්. කොහොමද මුදලාලි? මුදලාලි මේ හිටියා. මේ මුදලාලි මෝලට ගියා නේ මෙහෙ මොරටුවේ. ලොකු මෝලට. මේ මට ඒවයෙන් වැඩක් නෑ. මම කෑම මේසේ දෙනවා කිව්වේ අද. අද 17. හරි? වැඩ ඉවරද කියලා බලන්න ආවේ. 17 17 අපි එහෙම මුකුත් දෙන්න පොරොන්දු වුණේ නෑනේ. නේද බාසුන් අයියේ? වෙන්න බෑ. වෙන්න බැරි මොකද? අද 17 අදනේ දෙනවා කිව්වේ. බලමු එහෙම තියෙනවා නම් අනිවාර්යෙන් මුදලාලි පොතේ මාක් කරලා තියෙන්නේ නේද බාසුන් අයියේ? පොඩ්ඩක් ඉන්න මං පොත අරන් එන්නම් බලමු. මේ මං කිව්වේ බාසුන් අයියේ මේ ලයනල් මෙන්ඩිස් නේද නම? ඔව්. මේ ඉතින් මාර්තු 17 නෙමෙයිනේ. මාර්තු 17 නැත්තම් කවද්ද? මේ තියෙන මාර්තු 117. 117?